හායි යාළුවනේ මූවී 100 YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අලුත් විදියට අලුත් වැඩක් අරන් ඔන්න මම අදත් ආවා. ඔයාලගේ මේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකෙන් ඇඩ්වාන්ස් විදියට ඔයාලගේ ෆොටෝ එකක් එඩිට් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. වැඩි කතා නොකර අපි ගිහින් බලමු වීඩියෝ එකට. හරි යාළුවනේ ඔයාලා එකටම ඔයාලගේ මොබයිල් එකට මේ Lightroom කියන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ Lightroom කියන ඇප්ලිකේෂන් එක මේ විදිහට ඕපන් කරගන්න. හරි යාළුවනේ ඔයාලා ඊට පස්සේ මේ පික්චර්ස් එකක් ඇඩ් කරගන්න ඕන අයිකන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ගැලරි එකට ගිහිල්ලා ඔයාලා කැමති ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙතන ඇඩ් දෙන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මේ ඉමේජ් එකක් උඩ ටච් කරන්න. හරි යාළුවනේ මේ තියෙන්නේ අපි එඩිට් කරගන්න තෝරගත්ත ෆොටෝ එක. අපි බලමු කොහොමද මේ ෆොටෝ එක එඩිට් කරගන්නේ කියලා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පේනවා ඇති මේ දකුණු අත පැත්තේ අයිකන් ටිකක් තියෙනවා. ඒ අයිකන් ටිකෙන් මේ තරුව වගේ තියෙන අයිකන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ එක්ස්පෝෂර්, highlight, shadow කියන ඉෆෙක්ට් වලින් ඔයාලා තෝරගත්ත ඉමේජ් එකට මම මේ හදන color balance එක ඇඩ් කරගන්න. Will you regret everything that you did, that you said? I don't think you understand what you're doing, and my heart's black and blue from the bruising. I feel like when I'm with you I'm losing. I feel like you think that this amusing, sitting there gaslighting and confusing. Was it me? Is it me? Am I deluded? I'm the one who's always sorry, the conclusion. Even though I offer all of the solutions, I wish you loved me like I love you, it's stupid. When I'm alone with you I never feel lucid. I wish I wasn't struck by Cupid. I wish when I first saw you I knew this. When I'm with you I feel so useless. I feel diluted, my heart's been wounded. හරි යාළුවනේ ඔයාලා ඊට පස්සේ මේ curve කියන icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ white color එක උඩ මේ විදියට ටික් එක දාගන්න. ඊට පස්සේ මම මේ හදන ඇඩ්ජස්ට්මන්ට් ටික ඔයාලගේ ඉමේජ් එකටත් ඔයාලා ඇඩ් කරගන්න. මේ තියෙන්නේ මං හදාගත් color balance එක. මම මේ ෆොටෝ එක සයිඩ් කරලා ඔයාලට තවත් පැහැදිලි වෙන්න මම මේ විදියට පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලගේ ෆොටෝ එකටත් මේ විදියට color balance එක ඇඩ් කරගන්න. හරි යාළුවනේ ඔයාලත් මේ උඩ තියෙන done කියන තැන ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ දකුණු අත පැත්තේ තියෙන icon වලින් මෙන්න මේ icon එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මම මේ හදන ඇඩ්ජස්ට්මන්ට් ටික ඔයාලගේ ඉමේජ් එකටත් ඔයාලා ඇඩ් කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා මෙන්න මේ අයිකන් එක උඩ ටච් කරන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන color effect වලින් මම මේ හදන color effect එක ඔයාලගේ ෆොටෝ එකටත් ඔයාලා මේ විදියට ඇඩ් කරගන්න.
හරියාලුවනේ ඔයාලත් මේ උඩ තියෙන ඩන් කියන තැන ටච් කරන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන කලර් ඉෆෙක්ට් වලින් මම මේ හදන කලර් ඉෆෙක්ට් එක ඔයාලගේ ෆොටෝ එකටත් ඔයාලා මේ විදියට ඇඩ් කරගන්න. හරියාලුවනේ මේ තියෙන්නේ අපි අද හදාගත්ත ෆොටෝ එක before and after කරලා ඔයාලට පේන විදිය. හරියාලුවනේ අපි අද හදාගත්ත කලර් ඉෆෙක්ට් එක අපි බලමු තව ඉමේජ් වලට මේ විදියටම හරියයිද කියලා. ඒකට ඔයාලා කරන්න තියෙන්නේ මේ උඩ තියෙන ඩොට් තුන ටච් කරලා එතනින් copy setting ගිහිල්ලා මේ මෙතන හරි ලකුණ ටච් කරන්න. ඔයාලා ආයිමත් අර උඩ තියෙන ඩොට් තුන ටච් කරලා paste කියන තැන ටච් කරන්න. මේ තියෙන්නේ යාළුවනේ මං ඒ විදියට හදාගත්ත ඉමේජස් ටිකක්. අදට වීඩියෝ එක ඉවරයි. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් තව කෙනෙක්ට බලන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. මතක ඇතුව මූවි විත් හසියා YouTube channel එක subscribe කරන්න. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.